එන්න අපි මේක හරව ගන්න බලමු. අපි බේරුණා. ඒයි මහා සාගර, ඔයාට ඔච්චරද කරන්න පුළුවන්? මොකද කියන්නේ කකුළු? මෙතන වතුර නම් හොඳයි. ටිකක් විතර ලුණු. දැන් මං යටත් වෙනවද නැත්නම් මගේ උදහසට ලක් වෙනවද? මොකද්ද අනේ ඔයාගේ අදහස? අදහස නෙවෙයි, උදහස. වැල් ගලවන. අතාරින්න එපා. වැල් ගලවනවා. අතාරින්න එපා. වැල් ගලවනවා. අතාරින්න අනේ අනේ. සීඩ් එපා. ඕක විස බෙරි ගෙඩියක්. කෑවොත් ඇඟ පණ නැති වෙනවා. අනේ යන්න මන් දන්නේ නැති බේරි. ඕක ඉල්ලනේ. බය වෙන්න එපා, කෑම ජාති ගැන මම දැන් මම නම් දන්නවා ඔයාගේ ලෙඩේ. පටන් ගන්නෙ ආයන්නේ. ඔව් ආතතිය. නෑ සිඩ් නෑ, අකුරු හතරක වචනයක්. ආයන්නෙන් පටන් අරන් යයන්නෙන් ඉවර වෙනවා. ආ හරි, ආඝාතය. නෑ, අපේ ඩියේගෝට ආදරයක් ඇති වෙනවා. ආ මේ ආදරයයි.